Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදී අපි කතා කරන්න යන්නේ future simple tense එක එදිනෙදා කතා බහේදී අපි කොහොමද පාවිච්චි කරන්න කියලා. active voice පමණක් නෙමෙයි passive voice වාක්‍ය පවා එදිනෙදා කතා බහේදී ඊටාම වැදගත් වෙනවා. මේ සියල්ල සම්බන්ධව හොඳ අවබෝධයක් ලබා ගන්න නම් අපි සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන්න ඕනේ, ශ්‍රවණය කරන්න ඕනේ. Now look at this. I will give Mama Devi. I will give Mama Devi. I will go Mama Yavi. I will tell Mama Kiyavi. I will eat Mama Kavi. I will write Mama Liyavi. මෙන්න මේ විදිහට ඔයාලා දැන් මේ වාක්‍ය ටික වෙනස් කරමින් මෙන්න මේ ප්‍රධාන ක්‍රියාපදේ වෙනස් කරමින් ඔයා ඉගෙන ගන්න අවශ්‍යයි. I will be given මට දේවි. Now look at this. I will give Mama Devi. නමුත් අපි මෙහෙම කිව්වොත් I will be given මට දේවි. අන්න එතරයි වැදගත් කාරණාව තියෙන්නේ. I will tell මම කියාවි. I will be told මට කියාවි. මට කියාවි. tell told. එතකොට මෙතෙන් දෙන්නේ told past participle form එක. I will treat මම සලකාවි. එහෙම නැත්නම් මම ප්‍රතිකාර කරાવી. treat කියන වචනේ ප්‍රධාන තේරුම් දෙකක් තියෙනවා. ප්‍රතිකාර කරනවා සහ සලකනවා. I will treat මම සලකාවි. එතකොට අපි කොහොමද කියන්නේ මට සලකාවි කියලා? මට ප්‍රතිකාර කරાવી කියලා කොහොමද කියන්නේ? I will be treated. treated. අන්න past participle form එක තමයි අපි මෙතන පාවිච්චි කරන්න ඕනේ. දැන් ඔයාලට ක්‍රමේ තේරෙනවා. එහෙමනම් මෙන්න මේ විදිහට වෙනස් කරමින් වාක්‍ය නිර්මාණය කර ගැනීම අනිවාර්යයෙන්ම ඔයා කරන්න ඕනේ. I will be given a gift. මට තෑග්ගක් දේවි. මට තෑග්ගක් දේවි. We will give අපි දේවි. We will be given අපිට දේවි. We will tell අපි කියාවි. We will be told අපිට කියාවි. We will treat අපි සලකාවි. එහෙම නැත්නම් අපි ප්‍රතිකාර කරાવી. We will be treated අපිට සලකාවි. අපිට ප්‍රතිකාර කරાવી. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය කරන ඇතැම් ප්‍රායෝගික වාක්‍ය පාවිච්චි කරන්න ඕනේ. එහෙම කියන්න හේතුව ඇයි කියලා දන්නවද? මේ බලන්න. We will eat අපි කාවි. We will eat. දැන් බැරි වෙලාවත් ඕක passive voice කළොත් බලන්න ප්‍රායෝගිකද කියලා. eat, ate, eaten. එතකොට eaten තමයි මෙතන යොදා ගන්න ඕනේ. දැන් බලන්න කියනවා මෙහෙම. We will be eaten කියලා. දැන් තේරුම මොකද්ද? අපිට කාවි. එහෙම නැත්නම් අපිව කාවි. අපිව කාවි කියන තේරුමයි එන්නේ. ඉතින් මේ වගේ දෙයක් සාමාන්‍යයෙන් ප්‍රායෝගිකව පාවිච්චි කරන්නේ නැහැ. ඒ නිසා මේකදී ක්‍රියාපද තෝරා ගන්නා විට අවබෝධයෙන් යුතුව කරන්නට අවශ්‍යයි. ඒ වගේම active voice වලින් කියන්න ඕන වාක්‍යයක් active voice වලින් කියන්න, passive voice භාවිතයෙන් කියන්න ඕන දෙයක් නම් ඒ සඳහා අනිවාර්යෙන් passive voice තමයි පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැතුව අපි කියන හැම වාක්‍යයක්ම active voice වලින් කිව්වොත් ඒක passive voice වලට හරවන්න ඕනේ කියලා නීතියක් නැහැ. ඒ වගේම passive voice වලින් අපි කිව යුතු වාක්‍යයක් active voice වලට හරවන්න ඕන කියලා නීතියකුත් නැහැ. ඇත්තටම අපි මේකයි තේරුම් ගන්න අවශ්‍ය වෙන්නේ. අපිට වැදගත් වෙන්නේ මිකී වාක්‍ය කියන්න ඕන රටාව මොකක්ද? active voice වලින් නම් කියන්න ඕනේ ඒක කියන්න ඕනේ active voice වලින්. ඒක passive voice වලින් නම් කියන්න ඕනේ අනිවාර්යයෙන්ම ඔයා පාවිච්චි කරන්න ඕනේ passive voice. එච්චරයි මතක තියාගන්න ඕනේ. For an example, we will be given a gift. අපිට තෑග්ගක් දේවි. අපිට තෑග්ගක් දේවි. You will give ඔබ දේවි. You will come ඔබ ඒවි. මෙන්න මේ වගේ ගොඩක් දේවල් අපි වෙනස් කරමින් කියාගෙන යනවා. නමුත් ඇතැම් මේවා passive voice වලින් කියන්න හැකියාව තියෙනවා. කියන්න වටිනවා. දැන් උදාහරණයක් මෙහෙම කිව්වොත් අපිට දේවි. We will be given. අන්න එතකොට පාවිච්චි කරන්න ඕනේ we will be given. අපිට කියාවි. මේක නම් අපිට පරිවර්තනය කරගන්න අවශ්‍ය වෙන්නේ ඉංග්‍රීසි වලට. අපි පාවිච්චි කරන්න ඕනේ මේ ක්‍රම දෙකෙන් මෙන්න මේ දෙවෙනි ක්‍රමය. අපිට කියාවි. We will be told. අපිට සලකාවි. We will be treated. අපිට බනීවි. We will be scolded. අවශ්‍යතාවය මත තමයි මේ වාක්‍ය රටා දෙකෙන් ඒ කියන්නේ active voice එකද අපි පාවිච්චි කරන්නේ එහෙම නැත්නම් passive voice ද පාවිච්චි කරන්නේ කියලා තීරණය කරගන්න ඕනේ. We will be given a gift. අපිට තෑග්ගක් දේවි. They will give ඔවුන් දේවි. They will dance ඔවුන් නටාවි. They will help ඔවුන් උදව් කරાવી. They will blame ඔවුන් බනීවි. මෙන්න මේ වාගේ වාක්‍ය මෙහෙමයි කියන්නේ. ඔවුන්ට සිද්ධ වෙන දේවල් කොහොමද කියන්නේ? ඔවුන්ට බනීවි. ඔවුන්ට දේවි. They will be given. ඔවුන්ට බනීවි. They will be scolded.
එහෙම නැත්නම් blamed. They will be blamed. ඔවුන්ට දඬුවම් කරાવી. They will be punished. They will be punished. ඔවුන්ට දඩ ගසාවි. They will be fined. They will be fined. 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 ෆයින් කියන්නේ කදිමයි හොඳයි කියන්නේ කියනවා. ඒ වගේම දඩය සහ දඩ ගහනවට කියන්නේ ෆයින් කියලා. එහෙනම් they will be fined. ඔවුන්ට දඩ ගසාවි. They will be treated. ඔවුන්ට සලකාවි. එහෙම නැත්නම් ඔවුන්ට ප්‍රතිකාර කරાવી. They will be advised. ඔවුන්ට අවවාද කරાવી. They will be warned. ඔවුන්ට අවවාද කරાવી. මෙන්න මේ විදිහටයි අවශ්‍යතාවයට අනුව වාක්‍ය රටාව තෝරගන්න ඕනේ. They will be given a gift. ඔවුන්ට තෑග්ගක් දේවි. She will give. ඇය දේවි. She will come. ඇය ඒවි. She will cook. ඇය උයාවි. She will help. ඇය උදව් කරાવી. ඒ වගේම අපිට අනිත් පැත්තටත් කියන්න සිද්ධ වෙන වාක්‍ය තියෙනවා. ඇයට දේවි. She will be given. ඇයට සලකාවි. She will be treated. ඇයට ප්‍රතිකාර කරાવી. She will be treated. ඇයට බණීවි. She will be scolded. She will be blamed. ඇයට කියාවි. She will be told. ඇයට දේවි. She will be given. She will be given a gift. ඇයට තෑග්ගක් දේවි. He will give. ඔහු දේවි. He will be given. ඔහුට දේවි. ඉතින් මේ වාක්‍යයත් අර විදිහට වෙනස් කරගන්න. He will be given a gift. ඔහුට තෑග්ගක් දේවි. You will give. ඔයා දේවි. You won't give. ඔයා නොදේවි. Will you give? ඔබ දේවිද? Won't you give? ඔබ නොදේවිද? ඉතින් අපි මෙන්න මේ විදිහට සෑම කතරු පදයක් සමගම four forms නිර්මාණය කරගන්න අවශ්‍යම වෙනවා. හේතුව අපි කටහුරුව ඇති වෙන්නේ එතකොට විතරයි. එතකොටයි ඉංග්‍රීසි හොඳින් කතා කිරීමේ බස හැසිරවීමේ හැකියාව ලැබෙන්නේ. We will give. අපි දේවි. We won't give. අපි නොදේවි. Will we give? අපි දේවිද? Won't we give? අපි නොදේවිද? I will give. මම දේවි. I won't give. මම නොදේවි. Will I give? මම දේවිද? Won't I give? මම නොදේවිද? They will give. ඔවුන් දේවි. They won't give. ඔවුන් නොදේවි. Will they give? ඔවුන් දේවිද? Won't they give? ඔවුන් නොදේවිද? මේ විදිහට කතරු පදයේ වෙනස් කරමින් four forms නිර්මාණය කරන්න. ඒ වගේම මේ give කියන ක්‍රියාපදයේ වෙනුවට වෙනත් ක්‍රියාපදයේ යොදමින් ඔබ නිතරම මෙවැනි වාක්‍ය පුරුදු පුහුණු වීම කළ යුතුයි. තාමත් ඔබට භාෂාව හොඳින් හසුරවන්න බැරි නම්. ඉතින් ඒ අයට මේ දේ ඊටාම ප්‍රයෝජනවත් වෙනවා කියලා මම විශ්වාස කරනවා. he she වැනි පදයක් සමගත් අර කියපු ක්‍රියාපදයක්මයි යෙදෙන්නේ. will give වැනි ක්‍රියාපදයක්. he will give. ඔහු දේවි. he won't give. ඔහු නොදේවි. will he give? ඔහු දේවිද? won't he give? ඔහු නොදේවිද? she will give. ඇය දේවි. she won't give. ඇය නොදේවි. will she give? ඇය දේවිද? won't she give? ඇය නොදේවිද? මෙතනදිත් වා කරන්නේ සෑම මොහොතකදීම කතරු පදයේ වෙනස් කරමින් වාක්‍ය නිර්මාණය කරන්න. ඒ වගේම මේ ක්‍රියාපදය give වෙනුවට වෙනත් ක්‍රියාපද භාවිතා කරමින් අවශ්‍යතාවය අනුව වාක්‍ය නිර්මාණය කරමින් පුරුදු පුහුණු වීම කරන්න. ඔබට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව නියත වශයෙන්ම ලැබෙනවා. එහෙමනම් දැන් බලමු passive voice වාක්‍ය. ඒ කියන්නේ මෙන්න මේ වාගේ වාක්‍යයක් නිර්මාණය කරන්නේ කොහොමද four forms වලින් කියලා. You will be given. ඔබට දේවි. You won't be given. ඔබට නොදේවි. Will you be given? ඔබට දේවිද? ඔයාට දේවිද? අපි කතාවට කියන්නේ ඔයාට දෙයිද? Won't you be given? ඔයාට නොදේවිද? I will be given. මට දේවි. I won't be given. මට නොදේවි. Will I be given? මට දේවිද? Won't I be given? මට නොදේවිද? They will be given. ඔවුන්ට දේවි. They won't be given. ඔවුන්ට නොදේවි. Will they be given? ඔවුන්ට දේවිද? Won't they be given? ඔවුන්ට නොදේවිද? We will be given. අපිට දේවි. We won't be given. අපිට නොදේවි. Will we be given? අපිට දේවිද? Won't we be given? අපිට නොදේවිද? මෙන්න මේ විදිහට ඔයාලා හොඳට හඬ නගා ශබ්ද කරලා පුරුදු පුහුණු වීම කරන්න. ඉංග්‍රීසි බැරි ඕනෑම කෙනෙකුට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා. වචන උච්චාරණය කිරීමේ හැකියාව ලැබෙනවා. හිර වෙන එක නවතිනවා. එහෙමනම් කතා කරන්න ගිහපුවාම හිර වෙන එක, පැටලෙන එක, වචන නිවැරදිව උච්චාරණය නොවන එක වළක්වා ගන්න නම් ඔබ අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන විදිහට පුරුදු පුහුණු වීම කළ යුතුයි. ඉංග්‍රීසි භාෂාව හොඳින් ග්‍රහණය කරගෙන නැත්නම් ඔයා දිගු වාක්‍ය හදන්න මේ වෙලාවේ උත්සාහ කරන්න එපා. ඔබ වඩාත් උචිත වෙන්නේ මෙන්න මෙවැනි කෙටි වාක්‍ය මෙන්න මේ විදිහට four forms වලට දමමින් පුරුදු පුහුණු වීම කරන එක.
he she වැනි පද සමගත් මෙන්න මේ කියන verb structure එකමයි අපි පාවිච්චි කරන්න ඕනේ. He will be given ඔහුට දේවි. He won't be given ඔහුට නොදේවි. Will he be given ඔහුට දේවිද? Won't he be given ඔහුට නොදේවිද? She will be given ඇයට දේවි. She won't be given ඇයට නොදේවි. Will she be given ඇයට දේවිද? Won't she be given ඇයට නොදේවිද? දැන් අපි බලමු සාමාන්‍ය ප්‍රායෝගික ජීවිතයේදී භාවිතා කරන්න වෙන මෙන්න මෙවැනි වාක්‍ය කිහිපයක්. Travel restrictions සංචරණ සීමා will be imposed පනවාවි again නැවතත් සංචරණ සීමා නැවතත් පනවාවි. Travel restrictions will be imposed again. ජනාධිපතිවරණය 2024 හෝ 2025 පැවැත්වේවි. අපි මෙවැනි වාක්‍යයක් කීමේදී මෙන්න මේ කියන වාක්‍ය නීතියමයි පාවිච්චි කරන්නේ. The presidential election ජනාධිපතිවරණය will be held පැවැත්වේවි in 2024 or 2025. 2024 හෝ 2025 දී ජනාධිපතිවරණය පැවැත්වේවි. The ඇසළ පෙරහැර won't be held this time owing to this pandemic situation. The ඇසළ පෙරහැර will not be held, won't be held. ඇසළ පෙරහැර නොපැවැත්වේවි this time මේ වතාවේ. එහෙම නැත්නම් මේ පාර කියන්න තමයි අපි this time කියලා පාවිච්චි කරන්නේ. owing to කියන්නේ හේතු කොටගෙන. This pandemic situation මෙම වසංගත තත්ත්වයේ හේතු කොටගෙන මෙවර ඇසළ පෙරහැර නොපැවැත්වේවි. The ඇසළ පෙරහැර won't be held this time owing to this pandemic situation. The ඇසළ පෙරහැර won't be held this time owing to this pandemic situation. owing to කියන්නේ due to කියන්නේ because of කියන්නේ එක පැත්තකින් සමාන අර්ථගෙන දෙන නිපාත පද. phrase prepositions කියලා කියනවා මේවට. එහෙමනම් නිසා නිසාවෙන් හේතුවෙන් හේතු කොටගෙන කියන අර්ථ ගැනීම සඳහා අපිට owing to due to ඒ වගේම because of පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. The general meeting will not be held due to unavoidable circumstances. මේ මොකක්ද කියන්නේ? The general meeting මහා සභා රැස්වීම will not be held නොපැවැත්වේවි due to හේතු කොටගෙන. දැන් අපිට පාවිච්චි කරන්න පුළුවන් owing to කියලා. එහෙම නැත්නම් because of කියලා. Unavoidable නොවැළැක්විය හැකි. Due to unavoidable circumstances කියලා කියන්නේ මොකක්ද? Due to කියන්නේ හේතු කොටගෙන. Unavoidable වළක්වන්න බැරි. Circumstances කියන්නේ සිද්ධීන් හේතුන් කාරණාවන්. ඉතින් මේ සමස්තය එකක් විදිහට ගත්තාම due to unavoidable circumstances කියන්නේ නොවැළැක්විය හැකි හේතුන් මත. The general meeting will not be held due to unavoidable circumstances. The general meeting will not be held due to unavoidable circumstances. Musical shows will not be held because of this prevailing situation. ඒ මොකක්ද කියන්නේ? Musical shows සංගීත සංදර්ශන will not be held නොපැවැත්වේවි because of හේතුවෙන් this prevailing situation. මොකද්ද prevailing situation? පවත්නා තත්වය. මේ පවත්නා තත්වයේ හේතුවෙන් හේතු කොටගෙන සංගීත සංදර්ශන නොපැවැත්වේවි. Musical shows will not be held because of this prevailing situation. ඒ වගේම සිද්ධියක් මේ pandals තොරන් අපි කතා කරනකොට එහෙමයි කියන්නේ. තොරන් pandals will not be erected. අන්න ඊතරදී අපි පාවිච්චි කරන්න ඕන ක්‍රියාපදේ erect. erect යනු తాවකාලිකව කරන ඉදිකිරීම. දැන් උදාහරණයක් අපි මලගෙදරදී ඉදි කරන hut එක. ඒක erect එකක්. erect hut කියලා අපි පාවිච්චි කරන්න ඕනේ. build a hut කියලා පාවිච්චි කරන්නේ නැහැ. එතනදී build කියන වචනේ නෙමෙයි අපි පාවිච්චි කරන්න ඕනේ erect කියන වචනේ. කූඩාරමක් ඉදි කරනකොට erect a tent. ඒ විදිහටයි අපි පාවිච්චි කරන්න ඕනේ. එහෙමනම් මේ තොරණ කියන එකත් දවස් කිහිපයකට ඉදි කරන දෙයක්. අන්න එවැනි අවස්ථාවකදී ඔබ తాවකාලික ඉදිකිරීමක් කරන විට ඔබ පාවිච්චි කළ යුතු ක්‍රියාපදය තමයි erect කියලා කියන්නේ. Pandals will not be erected. තොරන් ඉදි කරන්නේ නැති වේවි. අපි කතා කරනකොට කියන්නේ තොරන් ගහන්නේ නැති වේවි. Because of හේතුවෙන් this prevailing situation in the country. රට තුල දැනට පවත්නා තත්ත්වයේ හේතු කොටගෙන තොරන් ඉදි නොකරાવી. Pandals will not be erected because of this prevailing situation in the country. So this is how
The future simple tense in active voice and passive voice can be used in our day-to-day conversations. So you do study, you do practice, and do get ready to get my next video. Online spoken English classes වලට ඔබ තනි පුජ්‍යලයකුසේ හෝ කුඩා කණ්ඩායමකට එකතු වෙමින් සහභාගී වීමට කැමැත්තක් උනන්දුවක් දක්වනවා නම් ඔබට අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන අංකයට WhatsApp voice message එකක් යොමු කරන්නට පුළුවන්. එහෙමනම් ඔබ දැන්ම 071 ඔබට ඉංග්‍රීසි භාෂාව මුල සිට සරලව කතා කරන්නට අවශ්‍ය නම් ව්‍යාකරණ ඉගෙන ගන්නට අවශ්‍ය නම් පාසල් ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන් විශ්වවිද්‍යාල දරුවෙක් වෙන්න පුළුවන් වෙනත් උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔබ වැඩිහිටියෙක් වෘත්තිකයෙක් වෙන්න පුළුවන් මේ ඕනෑම කෙනෙකුට තමන්ගේ දැනට තියෙන දැනුම අනුව අදාළ ගෲප් එකට අදාළ කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන් එහෙම නැත්නම් තනි පුජ්‍යලෙකුසේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න පන්තියකට සහභාගී වෙන්න පුළුවන්. මේ සියලු දේ සඳහා ඔබ මුලින්ම කළ යුත්තේ පහත් සඳහන් දුරකථන අංකයට WhatsApp voice message එකක් යොමු කිරීමයි. So thank you. Bye bye.